ආයුබෝවන් යාළුවනේ අපගේ ප්‍රභා පැෂන් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම කලින් වීඩියෝ එකේ කළේ අවුරුදු 2ක චූටි බබෙක්ට මූලික බ්ලොග් එක සකස් කරගන්නේ කොහොමද කියලා. මම මේ වීඩියෝ එකේදී අවුරුදු 3ක චූටි බබෙක්ගේ මූලික බ්ලොග් එක සකස් කරගන්නේ කොහොමද කියලා කියා දෙන්නයි යන්නේ. මුලින්ම කොලයක් අරගෙන පේන ආකාරයට සිරස්ස සහ තිරස්ස රේඛා ඇඳ ගන්න. අවුරුදු 3ක චූටි බබෙක්ගේ කරවට මිනුම වෙන්නේ අඟල් 10යි. ඒ අඟල් 10 හතරට බෙදුවහම එනවා අඟල් 2කමාරක්. ඒ අඟල් 2කමාර තමයි අපි මූලික කර ගැඹුර විදිහට ගන්නෙ. ඒ අඟල් 2කමාරෙන් අඟල් භාගයක් අඩු කරාම එන අඟල් 2 තමයි මූලික කර පළල විදිහට ගන්නෙ. අපි මූලික කර මේ විදිහට ඇඳගමු. උරහිස වෙන්නේ අඟල් 9යි. අඟල් 9 දෙකට බෙදුවහම එනවා අඟල් 4කමාරක්. ඒ අඟල් 4කමාර මේ උරහිස රේඛාව මත ලකුණු කරන්න. ඒ උරහිස ලකුණු කරපු ලක්ෂය ඉඳන් අඟල් භාගයක් පහත් කරලා උරහිස ඇල රේඛාව ඇඳ ගන්න. මෙම ලක්ෂයේ ඉඳන් උරහිස දෙකට බෙදපු වගේ අඟල් 4කමාර පහළට ලකුණු කරලා මූලික අත්කට රේඛාව ඇඳගන්න. මේ රේඛාව මත තමයි අපි වපුවට මිනුම ලකුණු කරන්නේ. පපුවට මිනුම අඟල් 20යි. මේ අඟල් 20ට අඟල් 4ක බුරුලක් එකතු කරලා 4ෙන් බෙදනවා. 24 4ෙන් බෙදුවහම එන්නේ අඟල් 6යි. 24 අපි 4ෙන් බෙදමු. ඒ අඟල් 6 මේ රේඛාව මත ලකුණු කරන්න. අඟල් 6 ලකුණු කරලා මූලික අත්කට වක්‍රය ඇඳගන්න. ඉනට උස අඟල් 9යි. ඒ 9 මේ විදිහට ලකුණු කරලා ඉන රේඛාව ඇඳගන්න. බස්ට් එකේ අගයම තමයි ඉනාගයත් වෙන්නේ. ඒ කියන්නේ අඟල් 20මයි. අඟල් 20ට අඟල් 4ක් එකතු කරලා 4ෙන් බෙදුවාම අඟල් 6 ඉන රේඛාව මතත් ලකුණු කරන්න. මේ ලක්ෂයන් දෙක යා කරලා මෙතනින් ඉහළට අඟල් භාගයක් ලක් කරලා ඉන හැඩ කරගන්න. මේ තමයි අවුරුදු 3ක චූටි බබෙක්ගේ ඉදිරිපස මූලික බ්ලොග් එක. මේක නැම්මට ගන්නේ විවරයක් නැහැ.
පිටිපසට තමයි විවරය තියෙන්නේ. අපි දැන් බලමු මේක කපාගන්නේ කොහොමද කියලා. කරවට සඳහා අඟල් 4න් 1යි. ඉතිරි සෑම තැනටම අඟල් භාගය ගානේ තියලා මේ බ්ලොක් එක කපා ගන්න. ඉදිරිපස නැම්මට ගන්න නිසා මේ රේඛාව දිගෙත් කපලා ඉවත් කරන්න. අපි මේ ඉදිරිපස බ්ලොක් එක ආධාරයෙන් අපි පිටිපස කොටස සකස් කරගමු. කොලයක් අරගෙන අඟල් 1ක් ලකුණු කරලා සිපර් එක සඳහා ඉරක් ඇඳ ගන්න. මෙම රේඛාවට මේ නැම්ම කොටස සමපාත වෙන විදිහට තියලා උරහිස රේඛාව කෙලින් මැද ගන්න. පිටිපස කර ගැඹුර අඟල් 4න් 3ක් ලකුණු කරන්න. ඊට පස්සේ මේ බ්ලොක් එකම පිටිපස කොටස සඳහා පිටපත් කර ගන්න ඕනි. කර විතරයි වෙනස් වෙන්නේ, අනිත් කිසිම දෙයක් වෙනස් වෙන්නේ නැහැ. පිටිපස කර මේ විදිහට ඇඳගමු. මේ තමයි අවුරුදු 3 බබෙක්ගේ පිටුපස බ්ලොක් එක. අපි දැන් මේක කපා ගමු. ඉදිරිපසට මැහුම් වාසි තියලා කපලා තියෙන නිසා මේකට නැවත අලුතෙන් මැහුම් වාසි එකතු කරන්න උවමනා නැහැ. මේ ඉරිදිගේම කපාගෙන යන්න ඕනේ. මේ තමයි පිටුපස් බ්ලොක් එක, මේ තමයි ඉදිරිපස බ්ලොක් එක. අපි බලමු සාය කොටස කොහොමද සකස් කරගන්නේ කියලා. ඉදිරිපස සාය කොටස සඳහා උස වෙනවා අඟල් 10යි, පළල වෙනවා අඟල් 24ක්.
පිටුපස සඳහා අඟල් 12යි, සිපරකට අඟලයි, උස අඟල් 10යි මේ වගේ රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා පිටුපස සඳහා. රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. අපි දැන් බලමු මේ සඳහා පාවිච්චි කරපු මිනි මොනවද කියලා. ඊනට රැලියගු, මෙන්න මේ ගවුම පිටිපස්සට පටියක් ඇවිත් ගැට ගහන්න දාගන්න පුළුවන්. අත්‍රහිත ඇඳුම් මෝස්තරයක්, උරහිස අඟල් 9යි, පපුවට අඟල් 20යි, ඉනවට අඟල් 20යි, ඉනට උස අඟල් 9යි, සාය උස අඟල් 10යි, ගවුමේ සම්පූර්ණ උස අඟල් 19යි, කරවට අඟල් 10යි. මේ නිමි ආශ්‍රයෙන් තමයි මෙන්න මේ බ්ලොග් එක සකස් කරේ. මං හිතනවා මම කියා දීපු දේවල් ඔයාලට පැහැදිලි ඇති කියලා. ඊළඟ බ්ලොග් එකේදී මම අවුරුදු 4ක චූටි බබෙක්ගේ මූලික පතුරුම සකස් කරගන්න ආකාරය කියා දෙන්න අදහස් කරගෙන ඉන්නවා. අපි ඒ වීඩියෝ එකෙන් නැවත හමු වෙමු. ඔයාලට සුබ දවසක්. බයි.